පරිච්ඡේද කරන්න යන්නේ තවත් නත්තල් ගහට සැරසිල්ලක්. ඒ කියන්නේ මෙතන නත්තල් 100 කෙනෙක් වගේ තමයි මම නිර්මාණය කරලා තියෙන්නේ. මේක කොළ පාටින් තියෙන්නේ. මම අද ඔයාලට කියලා දෙන්නේ රතු පාටින් මහන ආකාරය. දැන් අපි බලමු අවශ්‍ය ද්‍රව්‍ය මොනවාද කියලා. මෙතන මම අරගෙන තියෙනවා මේ නත්තල් 100ගේ ඇඟට ගැලපෙන රතු පාට ඩොට් රෙද්දක්. එතකොට එයාගේ මේ මූණට ගැලපෙන මෙන්න මේ වගේ ක්‍රීම් පාට රෙද්දක්. ඊට පස්සේ එයාගේ ඇඟ කොටස සුදු පාට රෙද්දක්. ඊට පස්සේ එයාගේ මෙන්න මෙතන මේ කෝට් එක වගේ තමයි අපි ඒක පෙන්눔 කරන්නේ. ඒකට කළු පාට රෙද්දක්. ඊට පස්සේ අපිට ඕනේ මේකට ස්පොන්ජ් එක 8න් එකේ. ඊට පස්සේ මේකට ඕනේ ස්ටිෆ් එක, පේපර් ස්ටිෆ් එක. නූල්. මෙන්න මේ වගේ කෝඩ් එකක්. ඊට පස්සේ අපිට බටන් එකක් ඕනේ නත්තල් 100ගේ අර කෝට් එක පෙන්눔 කරන්න. මේකට මං බ්ලොක් එකක් හදාගෙන තියෙනවා ඔයාලට පොඩ්ඩක් පැහැදිලිව පේන්න. මෙතනදී මං අඟල් 8ක් පළල 4ක් හරහට තමයි මේ ත්‍රිකෝණය හදාගෙන තියෙන්නේ. මේකේ මෙන්න මේ කෑලි මෙතන මේ නත්තල් 100ගේ භාගයක් තමයි මේ මහන්නේ. එතකොට මෙතනදී ඒ කෑලි 7ක් තියෙනවා. මෙතන මම මේ ඩොට් දාලා තියෙන ඔයගලන්ට පේනවා මේ 3 කොටස, 5 කොටස, 6 කොටස, 7 කොටස. ඒ ඩොට් වලින් පෙන්눔 කරන්නේ මෙයාගේ මේ හොඳ රෙද්ද. ඒ කියන්නේ අපේ කොළ පාට රෙද්ද. දැන් මම ගත්තේ රතු පාට රෙද්ද. ඒක කපා ගන්න විදිය තමයි මෙන්න මෙතන තියෙන්නේ. ඒක මැහුවට පස්සේ එන තැන. එතකොට මේ වගේම තමයි අපි මේ පැත්තෙත් මහන්නේ. ඊට පස්සේ මම මෙතන මේ 7 පෙන්눔 කරලා තියෙනවා සෙන්ටිමීටරයක ප්‍රමාණයක් තමයි මම මේ 7 මාක් කරලා තියෙන්නේ. මෙතන ඉඳන් 1 සෙන්ටිමීටරයක් ආයි ඊළඟ සෙන්ටිමීටරේ එහෙම තමයි මේ පැත්තෙත් මාක් කරගෙන තියෙන්නේ. එතකොට මෙතන මේ එක කොටසෙදී සම්පූර්ණයෙන් වෙන්නේ නත්තල් 100ගේ මූණ, දෙක කොටස එන්නේ සුදු පාට එක. මෙන්න මේ 4 කොටසට එන්නේ සම්පූර්ණයෙන් අපේ මේ කළු පාට රෙද්ද. මේ විදිහටම තමයි අපේ පේපර් ස්ටිෆ් එකේ මේක ඇඳ ගන්න ඕනේ. අපේ පේපර් ස්ටිෆ් එකේ අපි ඇඳගන්නේ දිලිසෙන පැත්තේ නෙමෙයි අනිත් පැත්තේ. මේ විදිහටම මේක ඇඳ ගන්න ඕනේ. මොකද අපි මේකට පැච්චවර්ක් එකක් විදිහට තමයි මහගෙන යන්නේ. ඊට පස්සේ අපිට ඕනේ මේ හැඩේටම මෙන්න මේ රතු පාට රෙද්දෙන් ස්පොන්ජ් එකත් සමග කොටසක්. තව අපිට ඕනේ ඒ ත්‍රිකෝණේ කොටස. ඒ කියන්නේ මෙතන මේ ත්‍රිකෝණේ කොටස සම්පූර්ණ ත්‍රිකෝණයක් ආවට පස්සේ මෙන්න මේ වගේ කොටුවක් එන්නේ. ඒ කියන්නේ මෙන්න මෙහෙම. අන්න ඒ වගේ සම්පූර්ණ කොටසක් ඕනේ. ඊට පස්සේ අපිට ඕනේ ඒ රතු පාට රෙද්දෙන්ම මෙන්න මේ වගේ පටි. මම කිව්වා මේක අපි මහන්නේ පැච්චවර්ක් විදිහට කියලා. එතකොට මෙන්න මේ වගේ අඟලේ පටි ඔයාලට කැමති ප්‍රමාණයක් කපා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට ඕනේ මෙන්න මේ වගේ සුදු පාට පටියකුත් අඟලේ සයිස් එකට. තව ඕනේ කළු පාට රෙද්දෙනුත් අඟලේ සයිස් එකට. ඊට පස්සේ මේ තියෙන්නේ අර මූණ කොටස. මම මෙතන කිව්වේ ඒක සම්පූර්ණ මෙන්න මෙහෙම ත්‍රිකෝණයක් වෙන විදිහට තමයි ඕනේ. ඒ කියන්නේ මෙතන ගානටම නෙමෙයි චුට්ටක් මැහුම් වාසි වැඩිපුර තියලා. මොකද අපි පැච්චවර්ක් ක්‍රමයට කරනකොට මේවට මැහුම් වාසි තිය කපන්නේ නැහැ. අපි දැන් බලමු මේක මහගන්නේ කොහොමද කියලා. අපි ඉස්සෙල්ලාම මහන්නේ මෙතන මූණ කොටස. මේකෙදී අපි රෙද්ද තියාගන්නේ මෙන්න මේ පැත්තෙන්. ඒ කියන්නේ දිලිසෙන පැත්තෙන්. දීලා පොඩ්ඩක් පින් එකක් ගහ ගන්නවා. ඊට පස්සේ අපි මේක දැම්ම මහන්නේ ඊළඟ කොටස මහන්නේ අර සුදු පාට පටිය. ඒක මහනකොට අපි හැමතිස්සෙම මහන්නේ මෙන්න මේ අපි ඇඳපු ලයින් එකෙන්. ඒ කියන්නේ පැන්සල් වල තියෙන පැත්තෙන්. එතකොට හොඳ රෙද්ද තියෙන්න ඕනේ මේ පැත්තේ මෙහෙම මහලා මේක මේ පැත්තට හැරෙන විදියට. ඔන්න ඔහොම. එතකොට මේක අපි තියන්නේ හැමතිස්සෙම මේ උඩ පැත්තට හිටින විදියට. මොකද මේක මෙහෙම තියලා අපි මැෂින් ලයින් එක ගහන්නේ මෙන්න මේ පැත්තේ අපේ පළවෙනි ඉර තියෙන තැන. මෙන්න මෙතන. මේක මහනකොට අපි හරියටම මෙතන ඉඳන් මෙතෙන්ට වෙනකම් විතරයි මහන්නේ. මේ චුට්ට. ඒක මැහුණාට පස්සේ මේක මේ පැත්තට හැරෙනවා. මේ විදිහට.
මෙන්න මේ විදිහට තමයි මෙහෙන්නේ. මේක මේ පැත්ත හරවලා හොඳට අතින් පිරිමදින්න ඕනේ. අර ක්‍රීස් ලයින් එක හිටින්න. ඊට පස්සේ අපි මේක කපලා අයින් කරනකොට ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන මෙන්න මේ කොටසේ. ඒ කියන්නේ මෙතනින් ඉවර වෙන කොටසේ මෙතන මේ දිගටම තියෙන තැන. ඒ කියන්නේ ඊළඟ කොටසේ අපි මේක සුදු පාට කොටස මෙතන ඊට මේ පැත්තේ සුදු පාට කොටස මහනවා. එතන ඉවර වෙන තැනින් තමයි අපි මේ පටිය කපලා ඉවර කරගන්න ඕනේ. මෙන්න මෙතනින්. ඊට පස්සේ මේක උඩට කරලා මේකේ තියෙන මැහුම් වාසි ටික අඩු කරනවා. මේක හොඳට මේ පැත්තට හරවලා පින් එකක් ගහ ගන්න ඕනේ. ඊට පස්සේ දැන් අපිට ඕනේ මේකේ අනිත් පැත්ත. ඒක මහන කොටත් මේ පැත්තට තියලා අපි බලන්න ඕනේ අපි මහන ලයින් එක මේ පැත්තෙන් අපි මහන්නේ මෙන්න මෙතන ඉඳන් මෙතෙන්ට. මෙතන තියෙනකොට අනිවාර්යෙන් මෙන්න මේ කොටස දිගටම තමයි මේ පටිය තියෙන්න ඕනේ. අපි මෙතනින් ඉවර කරොත් අපිට අර නත්තල් සියාගේ මෙන්න මෙතන ක්‍රොස් වෙන්නේ නැහැ. ඒක හින්දායි සම්පූර්ණයෙන්ම පල්ලෙහාට ගන්න කියන්නේ. මේකෙත් අපි මෙහුම් වාසි අඩු කර ගන්න ඕනේ. ඊට පස්සේ මේක මෙහුවට පස්සේ අපිට අනිත් පැත්තට මේ පැත්තේ කොටස ඕනේ. ඒකට අපි ඩොට් රෙද්ද ඒ ඩොට් රෙද්දත් මෙහෙම තියලා අපේ මේ මෙන්න මේ යට කොටස ඊළඟ රූල තියලා මෙහෙම හැරවෙන්න ඕනේ. හැමතිස්සෙම මේක අපි තියන්නේ මේ වැඩි පැත්ත තමයි අපේ මහපු පැත්තට තියෙන්න ඕනේ. ස්ටිෆ් එක පැත්තට නෙමෙයි. ඒක තමයි මතක තියාගන්න ඕනේ. මෙන්න මේ රෙද්දේ වැඩි පැත්ත මේ මහපු පැත්තට තියලා අර මැෂින් ඉර දිගේ මහගෙන යනවා. මේ විදිහට තමයි අනිත් කොටසත් මෙහෙම තියලා මේ පැත්තට මහගන්න. හැමතිස්සෙම මහනකොට මෙන්න මේ දෙක ඕවර්ලැප් වෙන්න ඕනේ. ඒ කියන්නේ මෙයාගේ රෙද්ද පල්ලෙහාටම තියෙන්න ඕනේ. ඊටු කැලි ටිකත් ඒ විදිහට තමයි මහගෙන යන්නේ. මේ විදිහට මහගත්තට පස්සේ මෙන්න මේ උඩ කොටස, ඒ කියන්නේ මේ ස්පොන්ජ් කෑල්ලත් එක්ක එන හොඳ රෙද්ද කොටස මේකට අල්ල ගන්න ඕනේ. ස්පොන්ජ් එක තිබ්බට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ ස්පොන්ජ් එක කොටස කුයිල් කරගන්න. මම මෙතනින් මැෂින් ලයින් ගහ ගන්නවා. මෙතන උඩ මෙහෙම කුයිල් කරාට පස්සේ මෙන්න මේ කෝඩ් එක මෙන්න මෙහෙම ඇතුල් පැත්තට තියලා මෙතනින් පොඩ්ඩක් ටැග් කරගන්න ඕනේ. මේක මහගත්තට පස්සේ අපි මේක අනිත් පැත්ත හරව ගන්න ඕනේ. ඒකට මම කිව්වා මෙන්න මේ වගේ printer threadෙන් සම්පූර්ණ කොටසක් තමයි මෙන්න මෙහෙම කපා ගන්න. ඊපස්සේ මේ පැත්ත හරවලා වටේ මහ ගන්න ඕනේ පොඩි කොටසක් ඉඩ තියලා. ඒක අපි ඉඩ තියන්නේ මෙන්න මෙතන ස්පොන්ජ් එක තැනින් තමයි අපි ඉඩ තියන්නේ හරව ගන්න. මහලා ඉවරනාට පස්සේ මෙන්න මෙතන විවරෙන් අපි හරව ගන්න ඕනේ. මේ විදිහට හරවගත්තට පස්සේ හොඳට අයන් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන මේ විවරේ අපි දැම්ම මහන්නේ නැහැ. මොකද මෙතනදී මේ කොටස මෙහෙම තියලා පින් එකක් ගහ ගන්න ඕනේ. මෙහෙම පින් එකක් ගහගෙන මෙතන මේ කොටස් දෙක දෙපැත්තේ කොටස් දෙක තමයි මෙහෙම එකට එන්නේ. අපි මෙතන ඉඳන් මේ දිගට අතේ සැඟි වාටි වලින් මහ ගන්න ඕනේ. මෙන්න මේ දෙක එකතු වෙන විදිහට තමයි මෙහෙම මහන්නේ. මෙන්න මෙතන විවරය අපි අර පින් එකක් ගහගත්තු විවරයත් මේ එකම මහගෙන නිමා කරගන්න ඕනේ. මෙතන පිටිපස්ස මහලා ඉවර වෙන්නේ මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපි මේ හොඳ පැත්තේ අපි මෙන්න මේ බටන් එක අල්ලලා S2 මහගෙන නිමා කරගන්න ඕනේ. මෙතන උඩ මහන කොටත් මෙන්න මේ යටට වදින්න නැති වෙන්න තමයි උඩින් මහන්නේ.
මෙතනත් අපි ඩොට් එකක් මෙන්න මේ විදිහට මහ ගන්න ඕනේ ඇස් දෙක. මෙන්න මේ විදිහට තමයි මැහුවට පස්සේ මේක පේන්නේ. මේක ඔයගොල්ලන්ට ඉස්සරහට එන නත්තල් මාසේ නත්තල් ගහට එල්ල ගන්න පුළුවන්.